HIV තියෙනවද කියලා ක්ලිනික් එකට යන්නේ නැතුව ගෙදරදිම තනියම පරීක්ෂා කරගන්නේ කොහොමද? HIV ස්වයං පරීක්ෂාව ගැන දැනගමු. ඔබට දැන් HIV තියෙනවද කියලා පහසුවෙන් නිවසේදීම පරීක්ෂා කරලා දැනගන්න පුළුවන්. ඒ සඳහා HIV ස්වයං පරීක්ෂක කට්ටලය ඔබට නිවසටම නොමිලේම ගෙන්වා ගන්න දැන් අවස්ථාව තියෙනවා. ඔබේ තොරතුරු සම්බන්ධ වන්නේ ඔබට පරීක්ෂණ කට්ටලය ලබා දෙන වෛද්‍යවරයා සමග පමණයි. ඔබේ තොරතුරු වල රහස්‍යභාවය 100%ක් ආරක්ෂා කෙරෙනවා. මේ පරීක්ෂාවට අවශ්‍ය වන්නේ ඔබේ මුඛ තරලය පමණයි. එක් පරීක්ෂණ කට්ටලයකින් පරීක්ෂණය කරගත හැක්කේ එක් වරක් පමණයි. දැන් අපි බලමු කොහොමද මේ විදිහට HIV ස්වයං පරීක්ෂාවක් සිදු කරගන්නේ කියලා. පරීක්ෂණය ආරම්භ කිරීමට මිනිත්තු 15කට කලින් කිසිම කෑමක් හෝ බීමක් ආහාරයට ගන්න එපා. පරීක්ෂණය ආරම්භ කිරීමට මිනිත්තු 30කට කලින් ඔබේ මුඛය සේදීම හෝ පිරිසිදු කිරීමෙන් වළකින්න. හොඳ එළිය ඇති සන්සුන් ස්ථානයක් හොයාගන්න. කල් ඉකුත් වීමේ දිනය පරීක්ෂා කර බලන්න. පැකට්ටුව විවෘත කර ඇසුරුම එළියට ගන්න. උපදෙස් පත්‍රිකාව හොඳින් කියවන්න. ඇසුරුම ඇතුලේ පියන සහිත කුඩා නලයක් සහ මුඛ සාම්පලය ගන්නා උපකරණය තිබෙනවා. දියරය සහිත නලය ඉවතට ගෙන එහි පියන ඉවත් කරන්න. දියරය සහිත නලය ආධාරකය මත තබන්න. මුඛ සාම්පලය ගන්නා උපකරණය ඇසුරුමෙන් ඉවතට ගන්න. එහි පැතලි කොටස කිසිම වෙලාවක අතින් අල්ලන්නට එපා. උපකරණය සමග ඇති ගබඩාකරණ ද්‍රව්‍ය අඩංගු පැකට්ටුව ඉවත් කරන්න. උපකරණයේ පැතලි පැත්ත උඩු විදුරු මස දිගේ එක්වරක් ගෙනියන්න. එය යටි විදුරු මස දිගේත් එක්වරක් ගෙනියන්න. උපකරණය මුඛයෙන් ඉවතට ගෙන එහි පැතලි පැත්ත රඳවනය මත තබාගත් නලය තුළට දමන්න. මිනිත්තු 20කට පසුව ප්‍රතිඵලය කියවන්න. මිනිත්තු 40කට පසුව ප්‍රතිඵලය වැරදි විය හැකි නිසා කියවන්න එපා.